everyone. So I'm happy to do this little segment on Sunday. I was trying to do this before and had some problems. But anyway, I'm happy to do it right now. And I've also found this super cool stand to keep my phone, so I'm more comfortable doing this. So I'm waiting for my guests. I hope they come in this Instagram. Why can't they just have like on-site phone call to make and tell these people to come, no? Where? No, I can't find this. Janu. Hi, Danny. Daniel Kirkhoven is here. Not to be biased, but she is my all-time favorite model for her phenomenal dedication and not a grumbling personality. Now, where are these people? When these people, I tell you, I tell them to join me and they don't like... problems we go through in the lives of people. I'm happy to have two of my favorite social media influencers. There are lots of people in this country who are social media influencers. Habai mage favorite denna kiyanne me denna thamai. Hello. Api social distancing anuwen api aibowan thamai kiyanne. How are y'all? I have to say, for those who are watching, Travel With Wife is such a great brand. Mata make it awesome day. I'm going to do it in Sinhala and English both. Is the fact that the two of them are the most humble, simple people you'll ever find. Ogollu hamadam oy ekeka followers badiuna kila daana kota mata mage page ke badiuna wage satuta. Thank you so much. Ek yanne mata uchchara, because I have seen you working behind the camera and then eventually taking it up. For those who are watching, and for those who are watching even from abroad, Travel With Wife is a concept that is done where these two, they don't have children still, travel different parts of Sri Lanka. Patang gatta kaale nan naha gatta intro ekak karaganna mama hitanne dahas hariyak vithara aran ewoma thamai oy hada gatte oy intros karanna habai the beautiful part of it is the fact that oy dennage ekak yola so real, so genuine, and anith ekak hari nikan ape gedara inne ekkenek wage mata eka thamai awesome thing. So let's start. Oy denna hambune kohomada? Api denna hambune training berade yanakota denna meka nikan demana chithrapatayak wage express ekeni hemma dama okulu gatte bus route train route ekek ekak ekeni mama mulima train ekek weda kamarino kiyana කොහොමද අපි හිතුවේ නැහැ මේගොල්ලෝ ඊළඟ දවසේ එයි කියලා. මෙයා පොඩ්ඩක් ඉන්නකලා මෙයාලා ඊළඟ දවසේ තායි ඔක්කේම නැග්ගා. තමයි ඔක කොහොමරි ඉතලදී සාමාන්‍ය කෙනෙක් විතර වෙනදා යන කට්ටියත් එක්ක යාළු වෙන විදිහට යාළු වුණා. තන්නේම නැතුව පොඩි ආදර සම්බන්ධයකට කවුද ඇව්වේ? ඇව්වේ මාර්ටිනේ කවුද ඇව්වේ නැහැ හැබැයි. ඊපස්සේ අපි කොහරි කටි කොහරි යනකොට දැන් ඔය MC වගේ කොහරි Saturday Sunday යනවා නම් මෙහෙම මේකත් එකතු වුණා. ඒක දැන් කොහොමද
තෙරෙයිලා අතන අපි දන්නේ නැහැ ඒක. ඒක තාම දැන් අද වෙනකන් මිනිම ආදරයිද කියලා කොහමද උනේ කියලා දන්නේ නැහැ. හැබැයි උනා. මතක නැහැ. දැන් ඔය මේ දැන් දැන් මේ ට්‍රැවල් විත් වයිෆ් කියන්නේ ලොකු මේ එක ප්‍රොජෙක්ට් එකක් තියෙන. ඒ කියන්නේ දැන් අපේ කපල්ස් වල තියෙන ලොකුම ප්‍රශ්න දැන් කියමුකෝ එක්කෙනෙක්ට ආසයි කියනවා ක්‍රිකට් ගන්න අනිත් එක්කෙනාට ක්‍රිකට් ගන්න ආසයි. ඒ ඉන්න තමයි ඔය ඔය ප්‍රශ්නවල හදන්නේ. ඒ කියන්නේ මේ පැත්තේ එකක් කරන්න ඕනේ අනිත් පැත්තේ යාට කරන්න ආස නැහැ ඕන කමෙන් කියන්නේ නිකන් යෝ මොනා කරන්නද නැහැ කියන්න බෑ. ඕවගේ ඕම තමයි ප්‍රශ්න හැදෙන්නේ. ඔය දෙන්නට කොහමද මේ එකට මේම දෙයක් කරන්න ඒ සින්ක් එක ආවේ. කියන්නේ යනවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයිනේ හැම වීකෙන්දෙම යන්න ඕනේ කොයි හරි අනිත් එක හොටෙල්ස් වල හිටියටත් ඔය පැක් කරලා ගීලා ඊට පස්සේ ඔක ෂූට් කරලා ඇවිත්ලා එඩිට් කරලා මේ ප්‍රශ්න පැත්තක් තියෙනවා කාටවත් ඔක පේන්නේ නැහැ හැබැයි ලේසි නෑනේ නිකන් එක ෂොට් එකක් ගන්න නිකන් පූල් එකේ බහින්න කොටත් ඉතල තමයි බහින්න ඕනේ නිකන් බහින්න බෑ සෝ කියන්නකෝ ඒක කොහමද ඔය දෙන්නට ඔය ආසාවක් තිබ්බේ එළියට ගිහලා බලන්න රට ගැන දැනගන්න ඒක ඇත්තම මේ මැස්සේ අපි ඔය කල්ලුත් ඔය කතාව ඔයා නම් ඉතින් දන්නවනේ අපි සාමාන්‍යයෙන් මම දන්නවට අනිත් කට්ටිය දැනගන්න බෑ කියන්න කොට ඉතින් අපි දෙන්න මැරි කරන්න කලින් මේ පොඩක් ඔය දන්නවට ඉතින් පොරෙන් පොඩක් එහෙම මේ ට්‍රිප් ගියා ඉතින් ඔය පොඩි ට්‍රැන්ග් ඒ ට්‍රිප් යන්න නැතුව කාටවත් ඔව් මේ වලලි දන්නේ නැහැ ඉතින් පොරෙන් ඔයා යනවා කියලා එක්ක වැරදි යනවා කියලා අපි ඔයා යනවා ඉතින් එහෙම ඒක මං ගන්නේ ඇත්තටම දෙන්නට මැරි කරන්න හදිස්සියක් තිබුණේ අපි අර දෙන්න එකට ට්‍රිප් ගිහලා අපි හිතුවා දැන් මැරි කරාට පස්සේ අපිට දැන් හැමදාම ට්‍රිප් යන්න පුළුවන් ඒක මාරා ගෙදරට බොරු කියලා යන්නේ බොරු කියන්නත් ඕනේ නෑ යා නිදහස් වෙන්නේ කිව්වොත් මේක තමයි කරපසාරි දැන් මෙන්න මේ කොන්ට්‍රෝල් ඕන තරම් ගැවිදල කරලා කිසි ප්‍රශ්නයක් නැහැ කියලා හිතලා තමයි මැරි කරේ ඔව් ඕගොල්ලෝ මැරි කරේ ට්‍රිප් යන්න ඒක මේ අපි මම හිතන්නේ අවුරුද්දක් යනකම් තනිකර අපි දෙන්නත් එක්ක ජොබ් එකට යනවා මම මෙයාව දකින්න ට්‍රේන් එකේ ආයි ගෙදර එනකොට විතරයි ඊට පස්සේ අර දැන් ඉස්සර වගේ ආයි ඉස්සරට වැඩිය වගකීමක් තියෙනවානේ ඉතින් අපි මේ වට එකක් යන්න හිතුවෙත් නෑ මම හිතන්නේ හරියටම ඇමරිකල්ල අවුරුද්දක් යනකම් අපි දෙන්න කොහෙවත් ගියේ නෑ හැමදාම ඔෆිස් එකට යනවා ආයි එක පාන්දර ගෙදර ආයි මම මෙයාව දකින්න මම උදේ යන අර එහෙම ලයිෆ් එකක් තිබ්බ හැක්කීටම අවුරුද්දක් අපි ඇනිවර්සරි එක ආපු දවසේ අපිට හිතුණා මේක පොඩ්ඩක් අදවත් එළියට යන්න ඕනේ මොකද මෙහෙම හිතාගෙන දැන් දෙ අන්තිමට අපි ඔව් වෙනා ඉන්නවා ඉතින් අදවත් එළියට යන්න කියලා ඇනිවර්සරි එක දවසේ එළියට යනකොට තමයි මේ ඔය ආසාව දෙන්නට ආවේ අපි මොන හරි කරමු මේ අපි ඇවිත් නැහැ අපි කිසිම එන්ජොයි කරන්නේ නැහැ අපි දෙන්නත් එක්ක මොන හරි කියන එක උඩ තමයි ට්‍රැවල් ටයිප් කන්සෙප්ට් එක දී වෙන්නේ ඉතින් මෙයත් ඉතින් ඉස්සරින් නම් ආසයි දැන් මම ෆොටෝග්‍රැෆි කරන්න ගත්තේ මෙයාව හම්බුනාට පස්සේ ඊට කලින් ආ ඔකේ එයා ඉතින් අර ෆොටෝග්‍රැෆි වලට එයා ආස වෙන්න ගත්තා ඉතින් මට තේරුණා මෙයාත් ඉතින් අර මම කරන දේවල් වලට ආසයි ඉතින් මමත් මෙයා හැසිරෙන විදියට ඒ දේවල් වලට ආසයි අපි දෙන්නගේ පොඩි කම්බයින් එකක් තියෙනවා කියලා අර තේරුණා ඉතින් මොන දේ කරත් දෙන්නම එකට මොන හරි දෙයකට කැමති වෙයි කියලා මම ඔය දෙන්නව එකට මම හම්බුනේ ඒ ස්පාසිලාන ඕපනින් එකට. මතකද මම දන්න ඔය දෙන්නද? ආ ඔය දෙන්නම ඇවිල්ලා හිටියා. ඔව් ඒ කාලේ ඔගොල්ලෝ travel with wife ඒ series මොනවත් පටන් ගන්න නැහැ. then because මම හැමදාම කියන්නේ ඔව් මම හැමදාම කියන්නේ social media කියන දේ හොඳ දෙයක්. ඒකත් එක්ක හැබැයි ඒකේ ගොඩක් දේවල් අපි කරන්නේ බොරු. කියන සමහර කට්ටියම ওই පින්තූර දානවා අනිත් එක ලෝකේ නැති දේවල් තියෙනවා වගේ පෙන්නනවා. ඒක මේ රට විතරක් නෙමෙයි ලෝකේ වටේම ඔක වෙන්න දෙයක්. අපිම බලලා තිනවා ගොඩක් කට්ටිය රීලවලටත් පෙන්නනවා. ඔය නැති දෙයක් පෙන්නලා අවු වෙලා තියෙන කට්ටිය ඔය වගේ වීඩියෝස්ත් තියෙනවා. මට ඔය දෙන්නගේ මගේ ආසාවම දෙයි ඇත්ත කියන්නේ. දෙයක් දන්නේ නැත්නම් ඒකක් කියනවා.
මේ මේ මෙතනම කොයි වගේ ඉන්න ඕනද කියලා දන්නේ නැත ඒකත් කියනවා ඒ ඔරිජිනැලිටි ඉස් වට ඇයි ඇප්‍රීෂিয়েට් ද මොස්ට් ඕගොල්ලෝ කියන්න why how do you keep yourself so real ඒ ඇත්ත විදියට ඕගොල්ලෝ පෙන්වන්නේ කොහොමද මේ වගේ කම්පිටිටිව් ඉන්ඩස්ට්‍රි එක ඒක අනේ වත් ඒක අපිට නෙමෙයි කියන්නේ අපිට කවදාකවත් විතර නෑ දැන් කියන්නේ නෑ මේක මුලින්ම නිකන් මේ විදියට කතා කර ගන්න ඕනේ ඉස්ම කියලා අපි දෙන්න අර මොකක් හරි බ්ලොග් එකක් කරලා දිනවා අපි දෙන්න අර ඒ ඉන්න විදියට අර නිකන් සාමාන්‍ය ජීවිතය අපි දෙන්න ඉන්න විදිය දිනන අපි දෙන්න කතා කරන විදිය ඒ විදිහටම අපි කට් එක කතා කරන අර මේ ගොඩක් හරි අර අපිට මේක තුනේ අරවාක් වේ දෙන්නා වෙන්න ඕනේ උඩ දැන මේ අපි අර මේ හිතලා එම එහෙම කතා කරන්න යන්නේ නැහැ ඔහේ කියලා අපිට කඩට එන දේ කියනවා අර එහෙම ඒක අර මේ අපිට කන්ෆර්ටබල් කියන්නේ දැන් අපි මොනා හරි ලොකු දෙයක් පෙන්නලා අපි ඇතුලෙන් මොනා හරි දෙයක් හංගා ගන්නවා නම් ඒක කන්ෆර්ටබල් නෑ මො වීඩියෝ එකකට අපි නිකන් අමුතු විදියට කතා කරන්න try කරනවා නම් බ්ලොග් එකක් කරන්දි අපි වෙනස් විදියට try කරනවා නම් ඒක අපිට කන්ෆර්ටබල් නෑ ඉතින් ඒක ටික අපි දෙන්න මාත් එක්ක සමාජ ඉවරදි අපි ඉවර දිනවා ඒක අරගොල්ලෝ ටික ඒකට කරනවා අපි ටික මේක වෙනස් විදියට කරමුද කියලා ආයි අපි දෙන්න ආයි අර පටන తీරේ නෑ අර ඒක අපිට තියෙන්නේ මේවා අපි කරන්න ඕනේ මේ වැඩ අපි මේක කියමු කියලා දැන් අර පොත් උදාහරණ මම හිතන්නේ ගොඩක් අය මේ අපේ කැමතිච්ච වීඩියෝ එකක් අර අපි ගෙදර ස්ටුඩියෝ එක හදාගන්න. ඉතින් අපිට අන්නටි කැඩිච්ච මුඩු ටිකක්. ඉතින් අපි ඒක අඩුවට ගත්තා. ඉතින් අපිට අනිත් අයත් කියන්න මේ මේ කැඩිච්ච මුඩු වලට අඩුවට ගන්න පුළුවන් ඒක තව පොඩි ගාණක් කියලා නේද හදාගන්න. අපි හිතනවා ඒකෙන් තව එකකට උදව්වක් වෙනවා. මොකද දැන් මම අලුතෙන් රුපියල් 25000ක් කියලා මුඩුවක් ගෙනල්ලා ඒක තව එකකට පෙන්වන්නට වැඩිය එයාට වටිනවා මම රුපියල් 5000ක් මුඩුවක් කරගෙන ඒක තව රුපියල් 2000ක් කියලා හදාගන්න කියලා දුන්නා. ඒක තමයි අපි මේ විදිහට කරන්නේ කියලා ඉතින් මට මම ගොඩක් කට්ටියත් එක්ක ස්ටේජර්ස් වල කතා කරලා තියෙනවා. හැබැයි මට එක දවසක් මට chance එකක් හම්බුණා මේගොල්ලොත් මට ඉස්සර ගිය ස්පීකර්ස්ලා මේ දෙන්න. මම මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මම මාළුවෙක් වගේ. මට concentration හරි අඩුයි. පටන් ගන්න පොඩ්ඩක් මොලේ යනවා මේ පැත්තට කියලා ආයෙමත් එනවා ඒ වගේ එක්කෙනෙක්. ඕකෝල්ගේ presentation එක බලලා මට ඒක තාම මගේ මට කටපාඩ ඒකෙන් ගම මගේ ඔළුවට ඕම්ම ඇතුළටම ගියා මට තාම මතකයි ඔය දෙන්න කියපු වීඩියෝ ටික අනිතික ඔය දෙන්න ගැන කියපු දේවල් ඕගොල්ලෝ මේ ඉන්ටරැක් ගන්න පෙන්නපු වීඩියෝ ක්ලිප් එක අනිතික ඕගොල්ලෝ කොච්චර කට්ට කෑවද ඔය ෂූට්ස් වලට යන්න අපි මම දන්නවා මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නකොට අපි මේක සමහර වෙලට අපි කරන්නේ මේ ආසාවට ඒ ආසාව කියන පැත්තෙන් තමයි වැඩිම කරන්නේ මේ සල්ලි බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි සෝ ගොඩක් දේවල් අපි ඕගොල්ලෝ ඉන්නවද පොඩක් ඉර වුණා වගේ ඉන්නවද ඔයගොල්ලෝ? සමරිගේ ඇස් වහලමයි. ආ හරි. ඇහෙනවද? ආ හරි. ඒ හැබැයි අපි ගොඩක් දේවල් මේවා කරන්නේ because අපිට ආසාවෙන් දනේ. ඇ මේකේ ගොඩක් දේවල් අපිට ලේසියෙන් හම්බ වෙන්නේ නැහැ. ෂූට් එකට යන්න ඕන නම් සමහර විට ට්‍රේන්ස් වල යන්න ඕනේ බසස් වල යන්න ඕනේ මහා රෑ යන්න ඕනේ අපි රස්සාවක් තියා ගන්න ඕනේ ඒකත් එක්ක මේ වගේ දේවල්ත් කරගන්නත් ඕනේ බිකස් ඒ ආසාවක් තියෙනවා ඕගොල්ලෝ කියන්න මේවා පටන් ගන්නකොට ලස්සනට ඔය වීඩියෝ එක එඩිට් කරලා පෙන්නවද ලේසි නෑනේ ඒක සමහරවිට තියෙනවා අපි කදවසක් ගිහිල්ලා ෂූට් කරන් ගිහිල්ලා අපි හිතලා තිනවා මේ මේ කියලා. ඉතින් අපි ආයි දෙවෙනි දවසේ කනෙක්ෂන් ඉෂු එකක් තියෙනවා නේද? අර පොඩකින් ඇහෙනවනේ. පේනවනේ. දරු ඉන්න මේ කට් කරලා ඇහෙනවද? ඇන්නේ. හරි. I've always loved them and I'm so happy I'm talking to them. I wanted to do it for a long time. Two of the most... Right.
මොකද දුනේ මේ කටිය කොයිද ඉන්නේ සමහර වීඩියෝ දනු අපි ෂූට් කරගෙන ඇවිල්ලා ගෙදර එඩිට් කරද්දී අපිට හිතෙනවා මේ දැන් තව එකකින් එක පෙන්වන්න මදි කියලා. ඒ කියන්නේ දැන් සමහර ඩීටේල් මදි. දැන් අපි මුල් කාලේ දනු අපි වීඩියෝ එකක් කරද්දී අපි දෙන්න එන්ජොයි කරන එක විතරයි පෙන්වුවේ. ඊට පස්සේ අපිට තේරුණා මේක ගොඩක් කට්ටිය බලන් ඉන්නවා. 20,000ක් 30,000ක් විතර මේ වීඩියෝ එක එනකම් බලන් ඉන්නවා. ඉතින් ඒ අයට මොන හරි ইনফরমේෂන් එකක් ඕනේ මේක මොන හරි මදි වුණොත් ඒක ලොකු අඩුවක්. ඉතින් සමහර වෙලාවට අපි ආයිත් පාරක් යනවා ෂූට් එක කරන්න. ඒ කියන්නේ දැන් උදාහරණයකට අපි සිගිරි බ්ලොග් එක කරද්දී අපි එකපාරක් ගිහිල්ලා ෂූට් කරද්දී සිගිරියේ වැස්සක්. ඉතින් අපි සිගිරි උඩට යන්න හම්බුනේ නැහැ. ඉතින් අපි ඊතරු මේ ටික වීඩියෝ කරගෙන ගෙදර ආවට පස්සේ අපිට හිතුණා ඉතින් අපිට වැඩක් නැහැ නේ අපි සිගිරිය පල්ලෙහා ඉඳලා වෙන්නලා තේරුමක් නැහැ නේ. ඉතින් ආයේ අපි ඇඳුම ඇඳගෙන චමරිගේ ආයිත් අර කොණ්ඩේ හදාගෙන ආයිත් දවසක ගිහිල්ලා ආයිත් සිගිරි උඩ විතරක් අපි වෙනම ෂූට් එකක් කරා. ඉතින් බලන අයට මේක තේරෙන්නේ අපි එක දවසින් ගිහිල්ලා ආවා වගේ. ඉතින් අතර මේක එක දවසින් යන්න පුළුවන් ට්‍රිප් එකක්. නමුත් මේ වීඩියෝ කරද්දී ටිකක් කාලය යන හින්දා මේ මේකට ලොකු මං හිතන්නේ වෙලාවක් යනවා. ඉතින් ඒක අර බඩු උස්සගෙන අපි දෙන්න ගිහිල්ලා හති ඇරලා ඔක්කොම ටික කරලා ඕ මිනිස්සුන්ට ඕවා තේරෙන්නේ අපි දකින්නේ චම්රේ ටිකක් ලස්සනට ඕම ඉන්නවා. ඒකට ඉස්සර කොච්චර දේවල් වුණා කියලා අපි මේ ඉඩස් එකේ ඉන්නවා නම් දැනගන්න පුළුවන්. අර රන්ඩෝම් එක ඒ ටිකක් తీනවනම් දැන් වලිත් ගිහිල්ලා ඔක්කොම ටික ඔක්කොම ඉවර කරගෙන ඉන්නේ. දැන් බලියන්නේ කොහෙද වැඩිම බලියන්නේ ඇයි වැඩිම වලියන්නේ මෙයා තමයි ඉතින් කියන්නේ අර ෆොටෝ එකක් අනම්මනම් ගන්න ඕනේ කියලා වලියනවා. ඉතින් මම මෙයාට කියනවා නෑ ඔතන ෆොටෝ එකක් ගෙවුවට හරියන්නේ නෑ ඔතන කලර්ස් හරියන්නේ නෑ බෑග්ග්‍රවුන්ඩ් එක හරියන්නේ නෑ. මෙයාට ඒව අදාල නෑ. මෙයාට වැඩක් නෑ බෑග්ග්‍රවුන්ඩ් එක මොනවාද මෙයාට ඕන ෆොටෝ එකක්. මට ගහලා පෙන්නන්න එක හරියන්නේ නැද්ද කියලා දේ. ඔව් කියනවා වගේ නෙමෙයි මට පෙන්නන්නත් ඕනේ. मीटर තොන්සියක් යනකොට එහාට යනකොට ඔය වලිය සම්පූර්ණයෙන් අමතක කළා. ඊට පස්සේ ආයෙ ටිකකින් මතක් වෙනවා අපි රන්ඩු වුණා කියලා. ඒ රන්ඩුේ මොකටද කියලා මතක නැහැ. මතක නැහැ. දැන් ගොඩක් කටේ because one of the reasons why I find you all as an inspiration is සමාන විට මේ දවස් ටිකේ බඳිනවා වගේ නෙමෙයි වෙඩින් එක කරාට පස්සේ ඇල්බම් එක ගන්නකොට රිවර්ස් කරලා ඉවරයි මිනිස්සු. සමහර කට්ටිය ඇල්බම් එක ගන්නෙත් නෑ. දැන් ෆොටෝග්‍රාෆර්ස් නම් ෆුල් මේපන් ගන්නවා වෙඩින් වලට ඉස්සර. කවුරුත් ඉන්නේ ඔය 1 year anniversary වලට. හැබැයි ඒ වගේ ලෝකේ ඔය දෙන්න අද වෙනකම් මේක නිකන් ඊයේ හම්බුණා වගේ. තාම ඊයේ ට්‍රේන් එකේ ගියා වගේ ඉන්නේ කොහොමද? කොහොමද ඒක කරන්නේ? අපේ ඇල්බම් නෑ. ආ? අපේ ඇල්බම් නෑ. කිදෙර අපිට නෑ. मम सात आदर मुखदेट आदर मम दिन बंदी मतलब ඊට වැඩිය තියෙනෝනේ අපි දෙන්නාට දෙන්නාට තියෙන විශ්වාසය. ඔව්. විශ්වාසේ මට මෙයා විශ්වාස වෙනෝනේ මෙයාට මාව විශ්වාස වෙනෝනේ. ඉතින් ඒ වගේම මම දැනගන්න ඕනේ විශ්වාස රකින්න මෙයා දැනගන්න ඕනේ විශ්වාස රකින්න. ඉතින් අපි දෙන්නාට මේ දෙක විශ්වාසය රකින්නවා කියලා දැනගත්තාම මම හිතනවා අර ආදරය කියන වචනට එහා ගිය සෑහෙන්න බැඳීමක් සෙට් වෙනවා කියලා. ඉතින් දරු මං තව දෙක කීපාරක් අහනද? ඔමට ආදරෙයිද? ඔමට ආදරෙයිද? නෑ. එච්චරයි
ඒක රහින මං කිව්වා ඔහොම නේ පොඩ්ඩක් රොමැන්ටික් විදිහට කියන්න මෙයා මම මට ආදරේ ඔය ඒක නම් එක දවසක් රණ්ඩුවක් පටන් ගන්න ඒක තමයි හොඳම දවසක් ඒකට රණ්ඩුවක් ගියා ඔයා මට කියන්නේ නැහැ කියලා මං ඔයාලට මේ ආදරේ කියන්නේ නැහැ ඔයාලට මං ගරන් දේවල් ඇති කියලා දැන් මේක හරි කම්පිටිටිව් ඉන්ඩස්ට්‍රි එකක් නේ දැන් ගත්තොත් ඔක්කොමලා වීඩියෝ එකක් කරන ඔය මමත් කරනවානේ එක එක දේවල් හැබැයි කොච්චර කට්ටිය හිත පිරෙන්න ඕගොල්ලෝට කියන්නේ මේක හොඳ දෙයක් කියලා මිනිස්සු කියනවාද ඒ කියන්නේ නෙගටිව් කමෙන්ට්ස් කියන්නේ අපි හැමදාම ඉන්න දෙයක් how do you manage that because social media වල එක්කෙනෙක් ගෙදර ඉඳන් type කරන්න පුළුවන් ඕන දෙයක් ඒකේ එක්කෙනෙක් මැරෙන්නකම් යන්න පුළුවන් ඒ කියවපු ඉන්න හරි හරි ඕගොල්ලෝ කියන්න ඕගොල්ලෝ කොහොමද ඒක ටැකල් කරන්නේ මම හිතන්නේ 20000ක් බලනවා වුණාට ඒකේ එක්කෙනෙක් හරි ඉන්නවනේ වැරදි දෙයක් කියන්නේ හරි හරි ඇත්තටම නනු ඕක මේ දැන් නම් පොඩ්ඩක් විතර අඩු වෙලා තිනවා ඒ කියන්නේ එනවා අනිවාර්යෙන් එනවා හැබැයි channel එක පටන් ගත්තම දවස්වල ඒ කියන්නේ පළවෙනි වීඩියෝ එක දෙවන වීඩියෝ එක වගේ සෑහෙන්න මම හිතන්නේ ඔය වගේ දේවල් දිනුනා අපිට page වලින් සමහර විට මේ ඔයාලා කියන්නේ මේ ටික මම කොහෙවත් කියලා නැහැ සමහර ලාට අපි දෙන්නගේ මූණ දාලා අර ඔය sex film වල දින ඇඟවල් දාලා එහෙම වෙනම page හදලා තිබ්බා ඉතින් ඊට පස්සේ තව වෙනම page වලින් අපිට ගොඩක් මේ බැනලා තිබ්බා ඊට පස්සේ තව සමහර අය comment දානවා මේ උඹ ගෑනියෝ විකුණන් කරනවා කියලා ඊට පස්සේ ඔය වගේ ආයි හිතා ගන්න බැරි comment තිබුණා ඉතින් මටයි මෙයාටයි ඒක ඇත්තටම පළවෙනි මුල් step එකේදී ඒක දරා ගන්න බැරි වුණා කියන්නේ මම දැන් මගේ Facebook එකේ හිටියේ මම දන්න කෙනියාලු ටිකක් විතරයි ඉතින් ඒ අය හැම දෙයක්ම අපිත් එක්ක ඉතින් ගොඩක් හොඳ නේ කියන්නේ යාළුවෝ ටික අනිවාර්යයෙන්ම මම පාට වීඩියෝ එක එහෙම. ඉතින් අර වගේ social media එකකට අපි open වුණාට පස්සේ අපිට කර ගියාන් දැන් නැතුණා මොකද්ද කරන්නේ මෙහෙම මිනිස්සුද ඉන්නේ මොකද්ද දැන් අපි මේකට දෙන්න ඕන උත්තරේ අපි මොනවද කරන්න ඕනේ මේ දේවල් ඇත්තටම හිතා ගන්න බැරුණා. ඉතින් අපි දෙන්න චමරි සෑහෙන්න අඬලා දිනවා ඊට පස්සේ එක දැනගදී මේක අපි තීරණය කරා මේක තේරුම් ගන්න නැහැ මේ මිනිස්සුන්ට මේක කරන එක අපි මේක නවත්තලා දාමු එහෙම කියලා තීරණයකට ආවා. පස්සේ කොහොම හරි දෙන්නත් එක්කම තීරණය කළා නෑ මේක මේක හැමෝටම පොදු දෙයක්. මේක හැමෝටම එනවා. ඉතින් අපි මේ නෙගටිව් කමෙන්ට් එකෙන් අපි පල්ලෙහාට යනොත් වෙන්නේ අපි ෆේල් වෙන එක. කවදා හරි අපිට කවදා හෝ මේ නෙගටිව් කමෙන්ට් එකකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් දෙන්නම කතා වෙලා මේක වැඩි කියා කරන්න ඕනේ නැහැ කියලා තමයි අපි ඉස්සරහට ආවේ. ඊට පස්සේ කොහොම හරි මම හිතන්නේ බලපු කට්ටියක් ගොඩක් තේරුම් ගත්තා අපි කරන්නේ මොකද්ද කියලා. මොකද අපිට හිතා ගන්න බැරුණා දැන් මට කවුරු හරි බයිනකොට ගෑනියෝ විකුණන් කරනවා කියලා මට වෙන ෆීල් එක මහා අමුතු දෙයක් නේ. ඉතින් ඒක දිගටම වැටෙන්න ගත්තා පස්සේ මට ඒක දරුණු ලෙසම දැනුණා. ඊට පස්සේ කොහොම හරි අපේ වීඩියෝ බලන කට්ටිය ගොඩක් තේරුම් ගත්තා අපි මොනවද කරන්නේ. ඊට පස්සේ ගොඩක් සමහර මේ අපේ වීඩියෝ බලන යාළුවෝ එහෙම දැන් ඒ වගේ පෝස්ට් එකම දානවනේ ඒගොල්ලෝ ෂෙයා කරන්න. ඒගොල්ලෝ මට කියනවා අයියේ මෙහෙම එකක් කිප්පා. මේ මං දන්න යාළුවන්ට කිව්වා ෂෙයා කරන්න එපා කියලා. ඉතින් අර ඒ වගේ මහා සපෝට් එකක් හම්බුණා. ඉතින් ඒ සපෝට් එකම මං හිතුවා මේ මං හිතන්නේ මේ අර වෙනම පිරිසක් ඉන්නවා අපි බලා ගන්න. ඉතින් අර සමාජයට එරිසියාවට එක්ක මේ වගේ දෙයක් කරන්න බැරුවට එහෙම නැත්නම් මොනවා හරි හිතේ තියෙන දෙයක් කියා ගන්න බැරුවට තමයි මේ වගේ කමෙන්ට් වැටෙන්නේ. හැබැයි කමෙන්ට් වලින් මේ අපිව දන්නේ නැති කට්ටිය හැබැයි අඳුරගත්තා. එහෙම හේකුත් උනා. එහෙම හේකුත් තියෙනවා. ඉගෙන ගන්න. අපි දන්නා නැත්නම් කියලා බැන ගන්න ඕන මිනිසුන්ට. එහෙම හේකුත් නැතිනම් සමහර වෙලාවට දැන් අදටත් මැසේජ් දානවා. ඒගොල්ලෝ ඇවිල්ලා තින්නේ අපිට ඒ කියන්නේ පට්ට විදියට බැනපු කමෙන්ට් එකකින් තමයි ඇවිල්ලා තින්නේ. ඇවිල්ලා ඒගොල්ලෝ අපේ වීඩියෝ බලලා ඒගොල්ලෝ මාර සැටිස්ලා දැන් අද වෙනකන් ඉන්නවා. අද වෙනකන් අපේ වීඩියෝ වලට කමෙන්ට් දානවා. අපිට ප්‍රයිවට් මැසේජ් දානවා. සමහර මොනාරේ තැනකදී ට්‍රැවල් කරන හොඳ තැනක් හම්බුනොත් කියනවා. ඉතින් ඒ වගේ හිතවත් චෑට් තියෙනවා. ඉතින් ඒක මාන දෙයක් ලංකාවේ ලොකු ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඕන දෙයක් දැන් අද තියෙන ලොකුම ප්‍රවෘත්ති ඒ පව්ේ පොඩි ගර්ල් කෙනෙක් ඔය රියැලිටි ෂෝ එකේ සින්දු කියපු විදියට කොච්චර කට්ට කනවද. මට අද නිකන් හිතා ගන්න බැරි වෙච්ච දෙයක් ওই මයික් එක අල්ලන්න විදියට අත දීලා දෙනවා මිනිස්සු පෝස්ට් කරලා. ඒ කියන්නේ ඕම හිත කඩන්න මිනිස්සු ඉන්නකොට මට හිතා ගන්න බෑ ඔය සෝෂල් මීඩියා එක ඇරිය ගාම අපිට හම්බ වෙන්නේ මෙසේජස් 300කින් ඔය 50ක් හම්බුනොත් නිකන් හිත කඩන්න අඳන්න පුළුවන් දේවල් හම්බුනාම හිතා ගන්න බෑ ඇයි මේ මිනිස්සු ඕම ලියන්නේ කියලා. හැබැයි මම ඕගොල්ලෝගෙන් මම
හොඳ දෙයක් මට තේරුනේ හැම කපුලුත් ඔය වගේ සතුටින් හැමදාම නිකන් පිස්සු කර කර ඉන්න පුළුවන් නම් වයස 80 වෙනකන් නිකන් පිස්සු වගේ ඉන්න පුළුවන්. හොඳ දෙයක් කරන්නේ රණ්ඩු වෙන එක කොච්චර හොඳ දෙයක්ද? මේ වීඩියෝ සෙක්ස් පික්චර්ස් දාලා එවන්න එක මටත් මේ ළඟදි මගේ එකක් ඇවිල්ලා තිබ්බා මෙච්චර අලි මූණක් දාලා තිබ්බා කෙට්ටු ඇඟක. මම ෆොටෝෂොප් එකක් ගන්න තිබ්බා. මම ෆොටෝෂොප් එකක් ගන්න මාර සුදුත් එක්ක. මම හිතා මේ මොන කාරණාද මේ පොඩ්ඩක් මගේ ඇඟට හරිය මූණට හරිය නැඟක් දාපන් එතකොට මට පිළි ගන්න පුළුවන්. මේ ජිම් එකට කියලා හදාගන්න බැරි දෙයක් මේ හදලා තියෙන්නේ. මේ වචින් යනවත් එකයි මන්. ඔයගේ දෙවිලා වර්කවුට් කරන්නේ කරා ඊට පස්සේ දැන් ඔය කරපු ටිකට මම අද වෙලා කරන්න අපි ඉන්නේ. කියන්නේ බැලන්ස් කරන්න බෑ දෙකම. හයි ඔය මම එකක් අහන්න ඕනේ දැන් මම මේ ඩම්පි කියන වීඩියෝස් කරන්නකොට ඔය ෆුල් ෂොට්ස් ගන්න මට හරි ලැජ්ජයි. අද වෙනකම් මට මිනිසු ගාව ගොය හරි ගිහලා මට ෂර්ට් එක ගලවන්න ඕනේ නම් මට නිකන් මා රේප් කරනවා වගේ ෆීල් එකක් තියෙනවා. ලැජ්ජයි. So mama me you are my favorite එක මම දැන් අපි මේ pool shots ගන්නවා නම් මම යන්නේ එක උදේ පාන්දර නැත්තම් පොට්ට කඩුව දිස්සෙ කියන මිනිස්සු එක්ක වෙලාවට ඔය ජීස් pool එකට බහින්නකන් ටී-ෂර්ට් එක අඳගෙන ඉන්නේ ඇයි කියලා මම අද වෙනකම් මට බෑ ඊට පස්සේ මම ඇතුළ ඉඳලා තමයි ගලවන්නේ ගලවනවවදවත් ඔයාට මාව මෙතනින් කල්ලා බලන්න බෑ බලන්න හැමදාම මෙච්චරයි මෙතනින් oh the pool is beautiful අනිත් එක මට මට ස්විම් කරන්නත් දන්නේ. සෝ ඒ පිටුර ගන්න වෙලාව විතර අත මේම ගන්නවා. එතකොට මේ වතුර නිකන් මේ බබල් වෙනවනේ. එතකොට පිටුර ගන්නවා. එතකොට හරියා. පූල් ෂොට් එකේ ඉවරයි. මගේ පූල් ෂොට් එක මිනිත්තු 5 එච්චරයි. ගෝගල්ට මොකද්ද ලැජ්ජම දෙ කරන්නේ? වීඩියෝ එකක් කරනකොට මොකද්ද ඕල් නිකන් ගල් කරන්නේ. මට කන කනකොට වීඩියෝ කරනකොට මට නිකන් බඩ කැරකිනවා වගේ තාම මට ලැජ්ජයි ඕක. පූල් එකේ ලැජ්ජයි. ඕගොල්ලෝ මොකක්ද? අපිට ලැජ්ජම දෙයක්. අර එන කට් ගොඩාක් කට් ඉස්සරහ අර බ්ලොග් එක කරද්දි කතා කරන එක. ඒක එනා අවුලක්. අර කෑ ගහලා කතා කරන්නත් බෑ නිකන් හයියෙන්. ඒ කියන්නේ මගේ මගේ මූණ ඉස්සරහ තව එක්කෙනෙක් බලන් ගියත් මට කතා කරන්න ඕනේ. මගේ දැන් මේ මෙයා අතර මේ ට්‍රැවල් ට්‍රැවල් එක දැන් ට්‍රැවල් එක ට්‍රැවල් කරන්නේ සාමාන්‍යයෙන් ඒ තැන්වල කවුරුත් නැහනේ. මේකින් දෙක මාර chance. දැන් සිටි එකක වගේ අර අපි රවුන්ඩ් ලම්බෝ කියලා වීඩියෝ එකක් කරා. ඒකේ මාර අවුල්. දැන් චමරි ඔව් පොටු එහෙම මට ෆික්ස් වෙනවා. මේ චමරි දැන් දුමදාන දැන් මම ඔය ටියුටෝරියල් වගේක් කරනවා. දැන් අලුත් channel එකක් පටන් ගන්න. චමරි කැමර එක ඉස්සරහා හිට මම කැමර එක මේවා අනිත් පැත්තට ලා ගන්න බලන්න. මට කැමර එක ඉස්සරහා කතා කරන්න පුළුවන්. මට අවුරුදු මාස කෙනෙක් අන්කල් කරනවා. ඒක ඉන්නේ වදිනවා. ඒක එමෙහි කියලා ඉගෙන කතා කරන්න පුළුවන්. හැබැයි අර අපි දෙන්නගේ මොකක්ද වැඩක් කරනකොට බ්ලොග් එකක් නෑ කරනකොට ඒක අපඩම්. නෑ. ඇත්තට මට ඔක තේරෙනවා. අද වෙනකන් මට ඉන්ට්‍රෝ එක ගන්න ගියාම මම ඇත්තට දෙසරක් හරි නානවා. මගේ ටෝක් ෂෝස් පටන් ගන්න ඉස්සරහ ගෙස්ට් ඉන්නෝ නම් මම ඉන්ට්‍රෝ එක කරන්නේ නෑ. මට ලැජ්ජයි. ගෙස්ට් ගියාට පස්සේ මම ඉන්ට්‍රෝ එක කරනවා. ඒ කියන්නේ ගෙස්ට් එක මට ටෝක් ෂෝ එක කරන්න බලව ඉන්ට්‍රෝ එක කරන්න කොට මට ලොකු ප්‍රශ්නයක් වගේ දැන් අවුරුදු 17ක් මේකේ ඉඳලා ඒත් මට තේරෙනවා කියන්නේ තේරෙනවා මට කියන්න ඕගොල්ලෝ මේකින් දැන් ඉගෙන ගත්ත දෙයක් මොකක්ද what is the advantage that you all have learned in doing this ඉගෙන ගන්න කියන්නේ අතරම මේ එකක් ට්‍රැවල් ට්‍රැවල් බැකින් ගත්තොත් හරියට ට්‍රැවල් කරන්න කොහොමද කියලා සෑහෙන්න ඉගෙන ගත්තා. ඒ කියන්නේ ඉස්සර මම යාළුවොත් එක්ක ගිහිල්ලා එන්ජොයි කරලා අර ගෙදර එන මෙව් එක නෙමෙයි අපි දැන් සමහර විට දැන් කවුරු හරි රික්වෙස්ට් කරනවා අයියේ මේ මෙහෙ ගිහිල්ලා වීඩියෝ එකක් කරන්න මෙහෙ ගිහිල්ලා වීඩියෝ එකක් කරන්න මේවා ගැන කරන්න. ඉතින් දැන් උදාහරණයකට අපි බාලි ට්‍රිප් එක ගිහිල්ලා දැන් අපි කපල් එකක් විදියට ගියා නම් අපි සමහරට ඕක ගිහිල්ලා නිකන් ලස්සන බලලා එහෙම එන්න තිබ්බා. හැබැයි අපි ඊට වැඩිය දැන් මේ අපේ වීඩියෝ එකට අවශ්‍ය වෙන හින්දා අපි ඒ ගැන රිසර්ච් කරා. ඉතින් අපි අර තැනකට ගියාම අපිට සමහර විට නිකන් බලනකොට වැඩිය ඩීටේල් ටිකක් අපි දන්නවා. ඉතින් අපි අනිත් අයට කියන්න අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි
සෑහෙන්න කෑම ජාති ට්‍රයි කරලා බැලුවා ඉතින් මම හිතනවා මේ කට්ටිය මිස්සක එක අයව හම්බ වුණා සහ අපි දෙන්නට දෙන්න ගොඩක් අඳුනගත්තා ඒකේ මම ගොඩක් තේරුම් ගත්තා මහත් ගොඩක් තේරුම් ගත්තා මේ අර ඉස්සර ඔය ගෙදර කැමරට යන කාලේ වගේ නෙමෙයි දැන් හැමදාම එකටනේ අර මෙයා මම දන්නවා දැන් මෙයා හැරෙද්දි මොකාට දෙන්නේ इंग्लिश මම බලනවා මම හිතන්නේ මම subscribe කරගෙන තියෙන්නේ channels භාගයක් සිංහල content තියෙන්නේ because මම හිතන්නේ ඒක තමයි මාර interesting and අනිතක ලෝකෙම ගත්තොත් උක මාර unique මේ භාෂාව වෙන කොහෙවත් කතා කරන්නෙත් නැහැ ඕකේ තියෙන්නේ විහිළුව ලංකාවේ ඉන්න එක්කෙනෙක්ට හොඳටම hina වෙන්න පුළුවන් මම ළඟදී එකක් දැක්කා මේ billing section එකට දාන්නද කියලා අහනකොට එයා කියනවා billing ආසනය හරි හිතයි කියලා ඒ වගේ ඒ වගේ කෝස්සාන්න පුළුවන් ඔය ලංකාවේ මිනිස්සුන්ට විතරමයි. ඒක තමයි මගේ මාර ඉන්ට්‍රස්ට් එක. ඔයා කියන්න දැන් ඔය ඕගොල්ලෝ වගේ ෆ්‍රෙෂ් අලුත් concept එකක් අරන් එන්න එක්කෙනෙක්ට මොකද ඔළුවේ තියාගන්න? ඔළුවේ තියාගන්න ඕනේ. ඇත්තටම ඔළුවේ තියාගන්න ඕනේ මේ මම හිතනවා මේ දැන් අපිට වෙච්ච මේ පොඩි මිස්ටේක් එකකින් මම කියන්න දැන් මේ වගේ එකක් පටන් ගන්න කලින් දනු ඉස්සෙල්ලා මාර විදිය රිසර්ච් කරන්න ඕනේ. يعني දැන් අපි ට්‍රැවල් channel යන්න පටන් ගත්තා. අපි ගිහිල්ලා ඔහේ පටන් ගත්තා. හැබැයි අපිට ටිකක් පහු වෙනකොට තමයි හිතුනේ අපි මීට වැඩිය රිසර්ච් කරන්න ඕනේ. අපි මොන වගේ ඔඩියන්ස් එකකටද මේක කරන්නේ? එයාලා මොන වගේ දේවල් වලට කැමති වෙයිද? ඉතින් අර ඒ වගේ මම හිතන්නේ ටිකක් අපි දැනුවත් වෙලා වැඩකට බැස්සොත් ටිකක් ඒක ඉක්මනට ගොඩ එන්න පුළුවන් කියලා මට හිතෙනවා. මේ අනිත් එක තමයි ඔය අපි දැන් ඔය මම ඉතින් දැන් යුනික් දෙයක් අනිකාරයි යුනික් දෙයක් කපල් එකක් ට්‍රැවල් කරපු channel මම ඉතින් මේ කලින් ලංකාවේ තිබුණා දැන් foreign channel ගොඩක් තිබ්බා ඒකත් මම ඉතින් ලොකු වෙනසක් වුණා අපිට ඉස්සරහට එන්න ඉතින් අර ඒ වගේ මොනවා හරි යුනික් දෙයක් හිතලා කරන්න පුළුවන් නම් මේ මම ඉතින් ගොඩක් සක්සස් වෙන්න පුළුවන් ඒ වගේම මේ YouTube community එකෙන් අපිට ලොකු support එකක් හම්බ වෙනවා ඒක නැහැ කියන්න බෑ ඉතින් මොකද එයාලත් දැන් අම්බුනාම කතා කරනවා එයාලත් සමහර දේවල් අපේ appreciate කරනවා ඉතින් support එකක් දැනෙන්න හම්බ වෙනවා ඉතින් අර මේ වැඩේ තියෙන්නේ අර මේ අපි තව කවුරු හරි කරන කොපියක් කරත් ටිකක් ඉස්සරහට එන අමාරු ඒක දැන් උදාහරණයකට හිතන්නකො mobile phone review කරන channel එකක් කියලා දැන් හොඳම channel එකකට දැන් අපි ඉන්නවා channel pro ඒ වගේ ගොඩක් අතේ ඉන්නවනේ ඉතින් ඒ වගේම ඒ විදිහටම ආයිත් තව channel එකක් පටන් ගන්න කියොත් ටිකක් අමාරුයි ඉස්සරහට එන්න. ඔව්. ඒක ගොඩක් තියෙනවා. ඔව්. ඉතින් ඒක මේ වෙනස්ම විදිහකට කරන්න වෙනවා. එක්ක ඒ review එක concept එකක් හොඳ වෙන්න ඕනේ. ඉතින් අර ඒ විදිහට පොඩි unique දෙයක් හිතන්න ඕනේ සහ මේ research එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. audience එක මොන වගේ audience එකකට කරන්නේ කියලා. Amazing. I'm so happy mount ogol te katha karanna hambu wicca de gena mama langarima ogol te ka aayimath wen ekak karannone ekko api koi hari young ekata mama kasunta kiwwa mama wage fan kenek kiyala attata mata oy denna tamai lankawae my favorite instagrammers to the only reason e hitting karanna deyak anith ek ogollo koi dakkot ona ona tanaka hamunoth mata කාසුන්ව මම අවුරුදු 3කට ඉස්සර හම්බ වෙච්ච වගේම තමයි අද වෙනකම්. ඔය ෆෝලෝවර්ස් නම් මිලියන් ගානේ ඉන්න පුළුවන්. ඒත් ඔය දෙන්න නම් කවදාත් පාර වෙන්නේ නැහැ. මට ඒක ඒක තමයි මම හිතන්නේ ඕගොල්ලෝ මෙච්චර දියුණු වෙන්න හරිය ෆෝමියුලා එක. ඒක ඕගොල්ලෝගේ හිත හරියට. මට මම ඇත්තට ලයික් මට ඕගොල්ලෝ මේ ළඟදි දාලා තිබ්බා 100,000 followers subscribers කියලා මට ඕක දැක්කම මට නිකන් likes දෙකක් දාන්න පුළුවන් වල දාන්න පුළුවන් I'm so happy because ගොඩක් කොයි නිකන් plastic ලෝකේ මේ වගේ ඇත්ත දේවල් හම් වෙනකොට නිකන් හරි සතුටුයි so I wish you all nothing but the best
for those who are watching mama meekote katha kare to show in a country and in a time when we are faced with so many divorces apita me epa vela minisuth ekka ek dawasakwat katha karanna beri welawae denna bandala eke satutak hoyagena aasa deyak karagena eke ochchara randu wenawada naththa ekamak na habai dekama dennama ekata in ekak more than anything travel with wife kiyata kamak na habai ඕගොල්ලෝ කියන්නේ ලව් ස්ටෝරි එක ට්‍රැවල් විත් වයිෆ් එකට වැඩිය හොඳ දෙයක්. සෝ ඒක දවසක් තව අවුරුදු 20කින් මිනිස්සු කතා කරන්නේ ඕගොල්ලෝ කරපු වීඩියෝස් ගැන නෙමෙයි. ඕගොල්ලෝ කොහමද ඔය දෙන්න එකට කරේ කියලා. ඒක තමයි ලොකුම දේ. සෝ I wish you all the very best and Anithika ඔයගෙන්නගේ talent එක මාරයි pictures ටික ලස්සනයි video quality එක phenomenal. Y'all should just do better and bigger. Mate api koi hariyang api nikan biharana devi ekata hariyang api den. Api jaffna yan jaffna yan. Mama kiyanne. Yes. Mama dakko wage jaffna pindura ettara nikan mara lassana denna kellek wage. Api jaffna yan nasthai me yan. Oya dannawana nika? Oh oya dannawana nika. Api yan aniwarya api aniwarya aniwarya. For sure. Yeah man. Jaffna boy ekka den api kelimu jaffna yan. Oh jaffna. මාන සතුටුයි මට අපි අපි තුන්දෑම පින්තූරයක් ගත්තනේ ওই ඩයලොග් ඉවෙන්ට් එකේ සෙල්ෆි ඉවෙන්ට් එක ගත්තා ඔයා ගාව තියෙනවද නැත්නම් මම හොයා ගන්න මං ගාව ඇති අපේ ඇල්බම් එකක් තිබුණා ඔය වන්න මට කවර් එක විදියට දාන්න අපි කවර් එක විදියට ඒක හරි බොහොම ස්තුති thank you join වුණාට thank you and මං දන්නේ thank you so very much ඔයාගෙන් හම්බෙච්ච කමෙන්ට් එක මං හිතන්නේ ඒක අපි දෙන්නට අර ස්පීච්ලස් වුණා අපිව මට thank you very much මට සමහර කට්ටිය මට ගොඩක් ආසයි ඕගොල්ලෝ ඒ කැටගරි එකේ ඉන්නේ ඇයි කියලා මං දන්නේ නැහැ මම හිතන්නේ ඕගොල්ලෝ හැසිරෙන විදිය ඒක තමයි ඔයත් හැබැයි අර අර සිනාවට දැන් අර මට මුලින් හම්බෙච්ච කැරක්ටර් එකම තමයි තාමත් ඔයා දැන් ඔයා දැන් ඔයා සෑහෙන දේව සෑහෙන දියුණු එදා හම්බුණාට වැඩිය නමුත් අර අපිව කවද හම්බුණත් ඉවෙන්ට් එකේදී ඉතින් කතා බහ කරනවා මම කියන්නේ ඒක වටිනවා ඉතින් මොන දෙයකටත් වැඩි ඔයා අපිට කියපු එකට වැඩි වටිනවා ඒක thank you so much එන අපි ළඟදීම හම්බ වෙමු ලොකු දේවල් කරන්න ඕනේ මට බලන්න ඕනේ ඔවා all the best thank you thank you very much bye god bless bye